මෙවර ජනපතිවරයාට දූර කාලය අවසන් වීමට පෙර ඔහු විසින් ඔහු ඉවත් වෙන්න ඕන. එහෙම නැතිනම් අනිවාර්යයෙන්ම ඔහු මේ රට සිංහල බෞද්ධ රටක් විදිහට පිළිගන්න ඕන. සිංහල බෞද්ධ රටක් වශයෙන් පිළි අර ගන්න ඕන. ඒ වගේම ඊට අවශ්‍ය නෛතික පසුබිම තීරසාරව හදන්න ඕන. ඒ වගේම මේ රට යම් කිසි විදියට කිසිම දවසක මේක වෙනස් නොවන එක මේ රට කිසිම ආකාර කවුරුත් වෙනස් කරන්න බැරි වෙන විදියට ආගමික පසුබිම මත නැවත නිර්මාණය කරන්න ඕන. එහෙම වුණොත් ඔහුගේ රාජ්‍ය දූරේ ඔහුට අයිමි වෙනවා. ඔහු පිළිබඳව මම වෙනම කතාවක් කියලා තියෙනවා. ඒ කියන්නේ ඔහු කියලා මම කියන්නේ අනුර කුමාර දිසානායක කියලා මම කියන්නේ නැහැ. හැබැයි මම බොහොම පැහැදිලිවම කියලා තියෙනවා මේ රටේ ඊළඟ රාජ්‍ය නායකයා මම කියන චරිතය නොවුනොත් අනිවාර්යයෙන් මේ දේ වෙනවයි කියන කාරණාව මම පැහැදිලි කිරීමක් කරලා තියෙනවා. ඒ නිසා ඔබ බලාගෙන ඉන්න මේ දේ වේදන වේදින කියන කාරණා බලාගෙන කොහොම වුණත් ස්වභාවයේ දැඩි විපතකට ඔබ මුහුණ දීමට නියමිතයි. එය කුමක් වේද කියන කාරණා මම දන්නේ නැහැ. මම මේ වගේ අනුතුරු ඇඟීම් තුනක් ඔබට කරන්නම්. සමහර විට එය මුහුදු ගොඩ ඇලීමක් වෙන්න පුළුවන්. තව සමහරක් විට අති දවන්ත නොනවතින වැස්සක් වෙන්න පුළුවන්. තුන්වෙනි කාරණා තමයි අධික ලෙස වියලීමකට රටභාජනය වෙන්න පුළුවන්. මේ කරුණු කාරණා තුන වෙන්න පුළුවන්. ඊට අමතරව රටේ අඛණ්ඩ භූමිකම්පා රැල්ලක් සිදු වෙන්න පුළුවන්. නීතිය වපුරන දෙයක් වෙන්න පුළුවන්. මේ රාජ්‍ය අතර දරා ගන්න බැරි ලෙස තීව්‍ර වෙන ස්වභාවික විපතක් බවට පරිවර්තනය වේවි. නැවතත් මම කියන්නම් මුහුදු ගොඩ ඇලීමක් වෙන්න පුළුවන්. අධිකව කිසි කෙනෙකුට පාලනය කරගත නොහැකි වර්ෂාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අධික සූර්යාගෙන් නිකුත් වෙන බොහෝ කිරණත් එක්ක අධික උෂ්ණයක් නැත්නම් වියලි කාලගුණයක් වෙන්න පුළුවන්. අඛණ්ඩ භූමිකම්පා එක දිගට රට තුර වෙන්න පුළුවන්. අවසාන කාරණා සුළි කුණාටුවක් වෙන්නත් පුළුවන්. කරුණු කාරණා පහක් තියෙනවා. කැමැතික ඔබ තෝරා ගන්න පුළුවන්. ඔබ තෝරාගත්ත මේවර අනුර කුමාර දිසානායක. ඒ නිසා අපි බලමු අනුර කුමාරට සබහාදහමත් එක්ක හැප්පෙන්න පුළුවන්ද කියන කාරණාව. ඔබ පුළුවන් තරම් පින් කරන්න බැරි කට්ටිය කඳුකරට ඇවිල්ලා ජීවත් වෙන්න. මට කියන්න තියෙන එච්චරයි. සාමාන්‍යයෙන් මම ඒ වගේ වචනයක් කිව්වම පොඩ්ඩක් දෙපාරක් හිතන්න. ඇයි මම එහෙම කිව්වේ කියන කාරණාව ඔබට තව ටිකක් හරි බලා ගන්න පුළුවන්. එතකොට මේක නවත්තන්නේ කොහොමද කියන කාරණාවත් මම නවත්තන විදිය ඔබට කියන්නේ නැහැ. නවත්තන විදිය මම අනිවාර්යයෙන්ම දන්නවා. හැබැයි මම කියන්නේ හේතුව තමයි ඔබ තෝරාගත් මාර්ගයෙන් ඔබට අනිවාර්යයෙන්ම ඔබට වැරදුනා කියන කාරණාව ඔබ තේරුම් ගන්න ඕනේ. එහෙම නැත්නම් මේ රට කවදාවත් හදන්න බෑ. සමහර හැම වෙලේම කියන්නේ රාජ්‍ය නායකයන්ට පහදා දෙන්න උත්සාහ කරා. රාජ්‍ය නායකත්වය කවදාවත් ඒක පිළිගත්තේ නැහැ. ජනතාවට හේතු ගන්නන්න දැන් උත්සාහ කරන්නේ. ඒ නිසා ජනතාව ගොඩක් මේ පිළිබඳ අවධානයෙන් ඉන්න. පින් කරා කියලාවත්, දිවුරු හිටියා කියලාවත්, යක්ෂයෝ හිටියා කියලාවත්, භෞතිකවාදී රටේ තිබුණා කියලාවත් මේ රටේ කොයි භූමිකට මොන පූජ පූජාවක් පැවැත්වුවත් මොන පිරිත කිව්වත් කිසිම දෙයකට නවත්තන්න බැරි ස්වභාවික විපතක් ඔබට අත්දින්න වෙනවා ළඟදීම. දවස කියන්නේ හේතුව එසේ නොවන එක්තරා කාරණාවක් තියෙනවා. ඒ කාරණාව තමයි මගේ රටේ විදායක ක්‍රමය අවශ්‍ය නොකර තිබිය යුතුයි සහ මේ රට මේ විදිහටම ඕන කෙනෙක් පවත්වාගෙන යන්න පුළුවන් රට ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ රට වෙනත් දේශපාලන අරමුණු සඳහා රට බෙදීමට අවශ්‍ය කරුණු කාරණා රට තුළ ස්ථාපනය වීම කියන කාරණා එකක් හෝ රට තුළ සිදු වෙනවා නම් අනිවාර්යයෙන්ම මේ විපත් වලට ස්වභාවය ඔබට උත්තර දෙවි. ඒක අපිට කරන්න දෙයක් නෑ. අපි දන්නේ නැහැ. එහෙම දෙයක් අනිවාර්යයෙන්ම වෙන්න තියෙනවා කියන කාරණා මතක තියාගන්න. මොකද මේක සිංහල බෞද්ධ රටක්. ඒ සිංහල බෞද්ධ රටෙන් උතුම් බුදු ශාසනය අතුරුදන් කිරීමේ කුමන්ත්‍රණයක් සිදු වෙනවා කියන කාරණාව මම අද මේ කියන 2000 ඉඳලා කියන්නේ. ඒ නිසා මේක කවුරු කෙනෙක් කියන මේ අනෝචිලා අද ඇවිල්ලා කතා කරනවා කියන කාරණාව කියනවා නම් ඒක ඉතින් ඔවුන්ට සිදුවෙච්ච වැරදීමක් මිසක ඔවුන් නොදන්නා කමන කියන කාරණාවක් මිසක මම අදී කියන කාරණාවක් නෙමෙයි. ඒ නිසා රට ඇෆ්ගනිස්තානය, පාකිස්තානය, ඉන්දියාව, නේපාලය, ඊට පස්සේ ඉන්දුනීසියාව, ඒ වගේ බොහෝ රටවල් වලින් උදාහරණ ඉරානයෙන් පවා හරි බොහෝ පළගතු මේ රාජ්‍යයක් අතර මේ බෞද්ධ රාජ්‍යයක් වශයෙන් තිබුණු ඒ වගේම බංග්ලාදේශ කියන රටවල් වලින් බුද්ධ ශාසනය අතුරුදන් වෙලා තියෙන්නේ. ඒතර එවැනි ඉරණමකට අපිට අත් වෙන්න තියෙන්නේ. එවැනි ඉරණමක් අපිට අත් වෙන්න තියෙන නිසා මෙවර මම හිතන්නේ නැහැ සබාදහම නිකන් ඉදී කියන කාරණාව. ඒ නිසා ඔබ ගොඩක් පරිස්සම් වෙන්න. ඔබ ගත්ත තීන්දුව හරිද වැරදිද කියලා මම දන්නේ නැහැ. ඔබ කතාවට රැවටෙන જાතියක්, රූපෙට රැවටෙන જાතියක්, රැල්ලට අසු වෙන જાතියක්. ඔබට මිනිස්සු කියන්නේ ඔබ බුද්ධිමත් කියලා, මිනිස්සු කියන්නේ ඔබ උගත් කියලා. ඔයාලා හිතනවා සබාදහම කියලා දෙයක් නැහැ කියලා. ඔබ හිතනවා
දෙවියෝ නැහැ කියලා ඔබ හිතනවා, යක්ෂයෝ නැහැ කියලා ඔබ හිතනවා, බුදුදහමට මොන දේ කරත් අපිට කර්මයේ ඵල දෙන්නේ නැහැ කියලා ඔබ හිතනවා, කර්මය සහ කර්මඵලයේ ඵල දෙන්නේ නැහැ කියලා. ඒ නිසාම තමයි මම කියන්නේ දේශපාලඥය වෙනස් කරන්න බෑ. මිනිස්සු වෙනස් වෙනවා. මිනිස්සු වෙනස් වෙන්නේ ස්වභාවික විපත් වලින්. ඒ නිසා ඒට අවශ්‍ය පරිසරය බොහොම ඉක්මනට සකසනවා කියන කාරණා මතක තියාගන්න. එහෙම නොවුනොත් මේ රාජ්‍යත්වය අනිවාර්යයෙන්ම එහෙම නොවන්නට නම් ඒ රාජ්‍යත්වය අනිවාර්යයෙන්ම සුදුසු පුද්ගලයෙක් මේ රටේ සොයා බලා ඔහු රාජ්‍යත්වයේ ඉඳවන්න. ඒ තමයි රටේ සැබෑ ව්‍යවස්ථා වෙනසකට අත්පත් වෙන දවස. එතනින් පස්සේ මගේ රටේ පූර්ණ ව්‍යවස්ථා සංශෝධනයක් සිදු වේවි. එදාට මේ රට ලෝකයේ අග්‍රගණ්‍ය වූ ශ්‍රේෂ්ඨතම වූ රාජ්‍ය බවට පරිවර්තනය වේවි. ඒ කෙසේ වන්නේද කියන කාරණා මම දන්නේ නැහැ. මම කියන්නේ මගේ නිර්ණායකට අනුව මම දෙන අවසාන ප්‍රකාශය වෙන්නත් පුළුවන් මේක. ඒක මතක තියාගන්න, කවුරුත් බය වෙන්න එපා. මම කියන දේවල් ගණන් ගන්න එපා. මම පිස්සෙක් අනාගතකාරයෙක් ඉදිරි දකලා මම තනිකරම අයින් කළා දාන්න. නමුත් කිව්ව දේ හොඳට මතක තියාගන්න. ආහාර සංසිද්ධි මම බොහෝම හොඳට අවධානයෙන් බලාගෙන තමයි මම මේ ප්‍රකාශය ඔබට දෙන්නේ. ඒ නිසා මතක තියාගන්න, මහා සංඝරත්නය රවටෙන්න පුළුවන්. මහා සංඝරත්නය කියන ඇත්ත වික්ෂුන් වහන්සේලා උතර නැහැ. ඒ නිසා බය නැතුව මම මේ ප්‍රකාශය දෙන්නෙත් ඒකයි. ඇත්ත වික්ෂුන් වහන්සේලා නෝ ත්‍රිපිටකය ගැන අතට කතා කරපු කිසි ප්‍රශ්නයක් නැහැ. මම ඕන වෙලාවක ඒ පිළිබඳව කතා කරන්න කැමතියි. කොයිතරම් වූ ස්වාමින් වහන්සේලා ඉදිරියේ අභිමුව දනගසා වැඳ නමස්කාර කොට මේ රටේ මෙන්න මේ දේවල් කරනවා කියලා කිව්වට කරන කාරණා නොකරන කාරණා පිළිබඳව මම දන්නවා. කරන කාරණාව තමයි මේ රට තවත් රටක් බවට පරිවර්තන නැත්නම් ප්‍රාන්තයක් බවට පරිවර්තනය වෙනවා. ඒ එසේවි කෙටි කාලයක් යද්දී මගේ රට දෙකට කැඩෙනවා. ඊට පස්සේ ඔවුන් අපේ කොටස අත්හැරලා ඔවුන්ගේ කොටස ඔවුන් ඉන්දියන් සාගරයේ පාලනය උදෙසා පාවිච්චි කරනවා කියන කාරණා මතක තියාගන්න. ඒසේ සිදුවන ඉඩ නොදී රැකබලා ගැනීම ඔබේ වගකීමක් වුණත් ඒ පිළිබඳ අපි තොරතුරු ඔබට නිතර ප්‍රකාශ කර සිටියත් ඔබ කම්බදොයිතු කොට නොදකා අපේ වචනය නොසලකා ඔබ මේ රට ගැන, ජාතිය ගැන, ආගම ගැන, සිරිත් ගැන, සදාචාරය ගැන, පැවැත්ම ගැන තවත් විතර කතා කරොත් කර්මය සහ කර්මඵල ගැන නොදන්නා කාලකන්ණි ජාතියක් බවට පරිවර්තනය වීම සබා දහම ඔබට දනුවම් කිරීමට තීරණය කොට ඇත කියන කාරණා තමයි මට කියන්න වෙන්නේ. මේ රටේ මහා බලවත් යුග පුරුෂය වශයෙන් වෙද මහත්තුරු කණ්ඩායමක් මට නිතර බයිනවා. ඔන්න පුළුවන් නවත්තලා බලන්න. මේක අභියෝගයක් නෙමෙයි. පුළුවන් නවත්තලා බලන්න. මේ වෙන විපත් රටේ මිනිස්සු හැම වෙලේම අනුචිල්ලක් කියන චරිතයේ පිස්සෙක් විදිහට ආමන්ත්‍රණය කරා. නමුත් මම මේ කියන දේ හොඳ අවධානයෙන් ඉන්න. මගේ රට කවදාවත් විනාශ වෙන්න බෑ. මගේ රට බුද්ධ ශාසනයෙන් මගේ රටෙන් අතුගා දමන්න දෙන්න බෑ. ඒ නිසා මම හිතන්නේ සබාදාම මේ වෙලාවේ දරුණු තීරණයක් ගත්ත විදිහට තමයි මට හිතෙන්නේ, මට හැඟෙන්නේ. ඒක ඔබට පැහැදිලි වෙයි තව ටික දවසක් යන කලින්. සමහර විට මගේ රටේ වැව්වමුණු මහා ජලාශ කඩාගෙන යන යුගයක් ආරම්භ වෙන්න පුළුවන්. කඳුකරේ සමහර ප්‍රදේශ දැඩි ලෙස තෙතබරිත වී පහත් බිම් මඩෙන් යට වෙන්න පුළුවන්, ආයාම් සිදු වෙන්න පුළුවන්. බය වෙන්න එපා. මේ රටේ රාජ්‍ය නායකයා ඔබව බේරගයි. ඔහුට පුළුවන් මේ ඔබ බේර ගන්න. ඔබ බේරගයි. මම හිතන හොඳ සමාජවාදී කඳුරක් නිර්මාණය වෙලා තියෙනවා. ඔවුන්ට ලෝකේ උදව් තියෙනවා. ඔවුන් ගාව සල්ලි තියෙනවා. බලය තියෙනවා. නීතිය තියෙනවා. නීති ආධිපත්‍යය තියෙනවා. පොලිසියක් තියෙනවා. හමුදාවක් තියෙනවා. අධිකරණ පද්ධතියක් තියෙනවා රට තුළ. මම විශ්වාස කරන හැමදාම සෝබාදාම නීතිය. එසා අත තියන්න එපා. අනතුරු අඟවනවා. මම අත තියන්න එපා බුදු සාසනයට. අත තියන්න එපා මගේ රටට. අත තියන්න එපා මගේ රටේ ව්‍යවස්ථාවට. අත තියන්න එපා විදාය ක්‍රමයට. අත තියන්න එපා සිංහල ජාතියට. අත තියන්න එපා මගේ රටේ සංස්කෘතියට. අත තියන්න එපා මගේ රට දෙකට කඩන්න. එහෙම කළොත් මේ විපත් හැම දෙයකටම ඔබට මුහුණ දෙන්න වේවි. මං අනතුරු අඟවනවා නැවතත් මේ දේ වෙන්න දෙන්න එපා. මං අනතුරු අඟවපු හැම දෙයක්ම අවුරුදු ගාණක් තිස්සේ ඔබ අධ්‍යයනය කරලා මේකට ඔබ තීරණයක් ගන්න. එහෙම නොවුනොත් අපිට ලොකු විපතක් වේවි. රටේ බොහෝ ඉඩකඩ බොහෝ තැන් බොහෝ ලෙස විනාශ වෙලා යාවි. ඔබ නොසිතන වෙලාවක, ඔබ නොසිතන මොහොතක, ඔබ නොසිතපු දවසක ඒ ගලවා ගැනීමන මම මේ වෙරදරව්වත් මටවත් කිසි දෙයක් කරන්න බෑ. මොකද මම සාමාන්‍ය වෙද මහත්තයෙක්. මම මොනව කාටද මට පුළුවන් ඔය ලෙඩක් වුණොත් සෝපත් කරන්න. ඒකත් තව ටික දවසකින් මම නවත්තන්න තීරණය කරලා තියෙන්නේ. කොහොමුණත් මම අනෝද සිල්වා කියන දේ ගැන හොඳින් විමසෙල්ලෙන් අහගෙන ඉන්න. ඒකම රටේ දියසෙල්ලා ගොඩක් ඉන්නවා. මම හිතන්නේ මට බයින දියසෙල්ලා මං ගැන කතා කරන දියසෙල්ලා ඉන්නවා. ඒතර මේ රටේ වෙද මහත්තුරු ඉන්නවා. මහා බලවත් මිනිස්සු ඉන්නවා. හැමදේම දන්න මිනිස්සු ඉන්නවා. මහා උගත් මිනිස්සු ඉන්නවා. බුද්ධිමත් මිනිස්සු ඉන්නවා. වියතුන් ඉන්නවා. ආචාර්යවරු ඉන්නවා. මහාචාර්යවරු ඉන්නවා. කතිකාචාර්යවරු ඉන්නවා.
බයිතන්නේ ජාතිය ගැන දන්න මිනිස්සු, ආගම ගැන දන්න මිනිස්සු, සංස්කෘතිය ගැන දන්න මිනිස්සු, සදාචාරය ගැන දන්න මිනිස්සු ඉන්නවා. ඒ කියන්නේ මහා පුදුම සංකල්ප දන්න මිනිස්සු. ඒ කියන්නේ ජීවිතේ කිසිම ඒ කියන්නේ මම හිතන්නේ මහා පරතරට ආපු මිනිස්සු. මම හිතන්නේ ඒ කාලේට මුනිවරු ඍෂිවරුන්ටත් වඩා ඉහළට ආපු මිනිස්සු ලංකාවේ ඉන්නවා. ආසින් ගමන් කරන්න පුළුවන්, වැසිවස්සන්න පුළුවන්, එක විවිධ දේවල් කරන්න පුළුවන් මහා ප්‍රඥානන් වහන්සේලා ඉන්නවා මගේ රටේ. පුළුවන් නම් ඔය විපත නවත්තලා බලන්න. පුළුවන් නම් අත තියලා බලන්න, පුළුවන් නම් නවත්තලා බලන්න, පුළුවන් නම් නවත්තලා බලන්න. ආපහු කියනවා මේ බලවත් සියලු දරාටම ආරාධනා කරනවා. ඔක්කොම එකතු වෙලා හරි ගමන්නේ. පුළුවන් නම් මේ විපත නවත්තලා බලන්න. අංගම් ප්‍රාණ තෛලය තැලීම්, හෙටීම්, ඉදිමීම් ඇතුළු සියලුම හන්දි වේදනා සඳහාද ස්නායුගත රෝග සහ ආතරයිටිස් රෝග සඳහා විශේෂයි. ඔබත් අදම භාවිතා කර වෙනස වටහා ගන්න. ශරීරයේ පවතින සෑම රෝගී තත්ත්වයක් කටයුත්තක් උදෙසාම යොදා ගනු ලැබුවද මෙහිදී අප පාවිච්චි කරනු ලබන්නේ සන්ධිගත, නාරගත, මාංශගත, ස්නායුගත රෝගී තත්ත්වයන් සුවපත් කිරීම පිණිසය. මෙය මහකන්ද එළවෙද මැදුරේ ත්‍රිමූර්ති නිෂ්පාදනයකි.